අරගෙන එන්නේ Apple credit card එකේ hands on experience එක. දෙදස් 19 මාර්තු මාසෙ විතර තමයි Apple ආයතනය නිවේදනය කරේ එයාලා Apple කස්ටමර්ස්ලට Apple ක්‍රෙඩිට් කාඩ් එකක් හඳුන්වා දෙන්න යනවා කියලා. ඉතින් මේක Apple Pay වල extended version එකක්. එතකොට Apple Pay සාමාන්‍ය පාවිච්චි කරන්න පුළුවන් උනේ Apple phone එකක් තියෙන කෙනෙකුට ඒ phone එකට තමගේ ක්‍රෙඩිට් කාඩ් එක connect කරලා Apple Pay පහසුකම තියෙන තැන් වලට ගිහිල්ලා ක්‍රෙඩිට් කාඩ් එක ගන්නේ නැතුව phone එකෙන් අදාළ payments කරන්න පුළුවන් තමන් කරන ගනුදෙනු වලට. ඉතින් මේක තව ටිකක් ඉදිරියට අරන් ගිහිල්ලා Apple විදිහට නැත්තම් ඒක එයාලගේ ආවේනික විදිහටම එයාලගේම ක්‍රෙඩිට් කාඩ් එකක් දෙනවා කියලා 2019 මුල කාලේ නිවේදනය කරා. මේක මුල්ම කස්ටමර්ස්ලට especially reviewers-ලට වගේ කට්ටියට 2019 ඔක්තෝබර් වගේ වෙද්දි හම්බුණා. ඉතින් 2020 මටත් පුළුවන් වුණා ඇප්ලයි කරලා Apple ක්‍රෙඩිට් කාඩ් එකක් ලබා ගන්න. ඉතින් ලංකාවට මේක විශේෂ ආරංචියක්. මොකද තාම ලංකාවට Apple Pay තිබුණට Apple ක්‍රෙඩිට් කාඩ් මම හිතන්නේ නෑ. ඉතින් මම හිතුවා ඒ ගැන චුටි වීඩියෝ එකක් කරන එක හොඳයි කියලා කට්ටියගේ දැනුවත් පිරිවෙන නැත්තම් කට්ටියට දැනගන්න මේ එක්ස්පීරියන්ස් එක කොහොමද නැත්තම් මේ Apple ක්‍රෙඩිට් කාඩ් එකේ ෆීලිං එක කොහොමද Apple ක්‍රෙඩිට් කාඩ් එකක් තියෙද්දි කොහොමද දැනෙන්නේ කාඩ් එකේ ක්වොලිටි එක කොහොමද මොනවද අනිත් ක්‍රෙඩිට් කාඩ්ස් වලට වඩා මේකේ වෙනස්කම් කියලා ඔයාලත් එක්ක බෙදා ගන්න. මුලින්ම අපි බලලා ඉමු මේකේ අන්බොක්සිං එක්ස්පීරියන්ස් එක. කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ප්‍රීමියම් පැකේජ් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. හරිම අපි කියනවා ඒකට මිනිමලිස්ටික් ලුක් එකක් තියෙන්නේ. ප්‍රීමියම් ලුක් එකක් තියෙන්නේ වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකේ කාඩ්බෝඩ් මේක කාඩ්බෝඩ් වුණාට කාඩ්බෝඩ් කියලා කියන්න බැරි ගන්නට ක්වොලිටි එකට හදලා තියෙනවා. වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකේ Apple logo විතරයි අපිට බලා ගන්න පුළුවන්. වෙන කිසිම දෙයක් නැහැ. ඇරියහම ඇතුලේ Apple කාඩ් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇක්ටිවේට් කරගන්න විදිහ මම ඊළඟට පෙන්නන්නම්. හරි අපි දැන් අලුත්ම Apple ක්‍රෙඩිට් කාඩ් එක ඇක්ටිවේට් කරගමු. මේක ඇක්ටිවේට් කරන්න මේ පැකට් එකේ තියෙන්න ඕනේ කවර් පැකේජින් එකත් එක්කම තියෙන්න ඕනේ ඇක්ටිවේට් කරන්න. හරි සිම්පල් ඇක්ටිවේෂන් ප්‍රොසෙස් එකක් තියෙන්නේ. right. අපි දැන් කතා කරමු කාඩ් එකේ බිල්ඩ් ක්වොලිටි එක ගැන. ඉතින් අනිත් ක්‍රෙඩිට් කාඩ් වලට වඩා මේක වෙනස් වෙන්නේ නැත්නම් Apple ක්‍රමය ගැන විදිහට අපි හිතුවොත් එහෙම මේකේ මුලින් අපිට කිසිම අපේ නම බලා ගන්න පුළුවන් කාඩ් එක අයිති කරගෙන නම බලා ගන්න පුළුවන්. ඊට අමතරව කාඩ් එකේ අංකයක් කිසිම දෙයක් ක්‍රෙඩිට් කාඩ් අංකේ බලා ගන්න විදියක් නැහැ. ඒ වගේම තමයි කාඩ් එක පිටිපස්සේ සාමාන්‍යයෙන් සයින් කරන්න ප්ලේස් එකක් තියෙනවා සාමාන්‍ය ක්‍රෙඩිට් කාඩ් වල මේකේ නැහැ. මේක සඳහන් වෙලා තියෙන්නේ මේක සම්බන්ධ වෙලා තියෙන බැංකුව Goldman Sachs බැංකුව සහ මාස්ටර් කාඩ් එකතු වෙලා තමයි මේකේ මුදල් ගනුදෙනු පැත්ත එහෙම නැත්නම් තනිකරම
මනි හැන්ඩලින් කරන්න මෙන්න මේ ආයතන දෙක ඒක තියෙනවා ඊළඟට අපි දන්නවා ක්‍රෙඩිට් කාඩ් එක තියෙනවා මැග්නටික් ස්ට්‍රයිප් එකක් අපිට ස්වයිප් කරලා පේ කරන්න පුළුවන් ඉතින් ඒ මැග්නටික් ස්ට්‍රයිප් එක ටිකක් වෙනස් විදිහකට ප්‍රීමියම් ලුක් එකකට මෙන්න මේ විදිහට යටින් දාලා තිනවා ඉතින් මේ පැත්තේ Apple logo එක තියෙනවා chip එක තියෙනවා chip reader එකට ගහලා පේ කරන කටියට ඉතින් අනික් විශේෂත්වය තමයි මේ කාඩ් එක ගැන කතා කරද්දි මේකේ සම්පූර්ණයෙන්ම මේ කාඩ් එක හදලා තියෙන්නේ ටයිටේනියම් කියන ලෝහයෙන්. ඉතින් මේක ප්ලාස්ටික් කාඩ් එකක් නෙමෙයි. ඔයාලා අතර ගත්තාම තේරෙනවා ටිකක් බරයි අනික් කාඩ් ක්‍රෙඩිට් කාඩ් වලට වඩා. ඊට අමතරව ඔයාලට සද්දය ඇහෙනවා මේක ලෝහ ක්‍රෙඩිට් කාඩ් එකක්. ඉතින් මේක තමයි ෆස්ට් ටයිම් මම ලෝහ ක්‍රෙඩිට් කාඩ් එකක් එහෙම නැත්නම් මෙටල් ක්‍රෙඩිට් කාඩ් එකක් යූස් කරන ටයිටේනියම්. ඉතින් මෙයාලා ඇඩ්වයිස් කරද්දි එහෙම නැත්නම් ඊමේල්ස් එවද්දිත් එවන්නේ ටයිටේනියම් Apple කාඩ් එක කියලා. ඉතින් මේ ක්‍රෙඩිට් කාඩ් එකයි අනිත් ක්‍රෙඩිට් කාඩුයි සංසන්දනය කරලා බලද්දී විශේෂයෙන්ම වාසියක් කියලා දෙයක් හම්බෙන්නේ ඔයා Apple ප්‍රොඩක්ට් එකක් මිලදී ගද්දී. ඒ ඇරුණකොට අනික් සාමාන්‍ය ඕනම ගනුදෙනුවකට මේ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනික් ක්‍රෙඩිට් කාඩ් එකක් වෙනත් Amex හරි Discover හරි වෙනත් නැත්නම් Master කාඩ් එකක් වෙන ඕනම ක්‍රෙඩිට් කාඩ් එකක් පාවිච්චි කරන විදිහට මේ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි විශේෂ වාසියක් කියලා දෙයක් හම්බෙන්නේ නැහැ මේ ප්‍රීමියම් ක්වොලිටි කාඩ් එක ඇරුණුකොට විශේෂ වාසියක් කියලා දෙයක් හම්බෙන්නේ නැහැ සාමාන්‍ය ගනුදෙනුවලදී. හැබැයි ඔයාට Apple ප්‍රොඩක්ට් එකක් මිලදී ගද්දී ඔයා Apple ස්ටෝර් එකට ගිහිල්ලා හරි Apple වෙබ්සයිට් එකෙන් හරි Apple ප්‍රොඩක්ට් එකක් මිලදී ගද්දී Apple ක්‍රෙඩිට් කාඩ් තියෙන කට්ටියට වාසියක් හම්බෙනවා. ඔයාට පුළුවන් ඕනම ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්න මාසික ගෙවීමේ ක්‍රමයට පොලි රහිතව. ඉතින් මේක විශේෂ වරප්‍රසාදයක් Apple ප්‍රොඩක්ට් වලට කැමති කට්ටියට Apple ප්‍රොඩක්ට් පාවිච්චි කරන කට්ටියට එකපාර ඩොලර් 1000ක 1500ක වගේ ලොකු ප්‍රොඩක්ට් එකකට යද්දී එකපාර එක ගෙවන්නේ නැතුව Apple ක්‍රෙඩිට් කාඩ් එකක් තියනවා නම් ඔයාට පුළුවන් මේක ෆයිනෑන්ස් කරන්න. අවුරුදු 2කට ෆයිනෑන්ස් කරන්න. එතකොට මාසෙට පොඩි ගාණක් ගෙවන්න හම්බෙන්නේ. අවුරුදු 2 ඉවර වෙද්දී ඔයා ගෙවලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඒ භාණ්ඩයේ ගාණ විතරයි කිසිම පොලියක් ඔයා ගෙවලා නැහැ. ඊට අමතරව Apple Store එකකින් මේක පාවිච්චි කරද්දී Apple Store එකක Apple online store එකේ හරි Apple physical store එකක හරි මේ කාඩ් එක පාවිච්චි කරද්දී ඔයාට 3%ක cashback එකක් එවලෙම හම්බෙනවා. ඒ කියන්නේ ඔයා රුපියල් හෝ ඩොලර්ස් අපි හිතමු ඩොලර්ස් 1000ක භාණ්ඩයක් මිලදී ගත්තා කියලා. එතකොට ඩොලර්ස් 1000ක භාණ්ඩයක් මිලදී ගත්තොත් එහෙනම් මේ කාඩ් එකෙන් ඩොලර්ස් 30ක ඩිස්කවුන්ට් එකක් හම්බෙනවා වගේ වැඩක් තමයි ඩොලර්ස් 30ක් ඔයාට ආපහු හම්බෙනවා. අර පේමන්ට් ප්ලෑන් එක ඔයාට කරගෙන යන්න පුළුවන්. කියන්නේ ඔයා ෆයිනෑන්ස් කරලා භාණ්ඩ ගත්තත් හැම මාසෙම ටික ටික ගෙවන්න ඒ භාණ්ඩ ගත්තත් අර 103 කෑෂ්බැක් එක හම්බෙනවා. ඊට අමතරව තව 102ක් කෑෂ්බැක් හම්බෙනවා ඔන්ලයින් ස්ටෝර්ස් වල. ඒ වගේම මේක ෆිසිකලි යූස් කරාම ඒ කියන්නේ මේ කාඩ් එක අරන් ගිහලා අපි හිතමු රෙස්ටොරන්ට් එකක අපි කෑම අරගෙන මේ කාඩ් එකෙන් පේ කරනවා. එතකොට 101ක කෑෂ්බැක් එකක් හම්බෙනවා. ඉතින් මේ කෑෂ්බැක් හම්බෙනවා අනිත් ක්‍රෙඩිට් කාඩ් වලත් තියෙනවා. මීට වඩා කෑෂ්බැක් හම්බෙන ක්‍රෙඩිට් කාඩ් ගොඩක් තියෙනවා. උදාහරණයක් විදියට ඩිස්කවර් කාඩ් එකේම සමහර කාල් වලට 105ක් වගේ කෑෂ්බැක් හම්බෙනවා. ඉතින් මේකේ නෝමල් කෑෂ්බැක් එක 101යි. ඊට අමතරව Apple Pay හරහා යූස් කරොත් 102යි. ඒ වගේම තමයි Apple Store එක මේක පාවිච්චි කරොත් 103යි. ඉතින් මේක තමයි මේ කාඩ් එකේ තියෙන විශේෂත්වය. Apple කස්ටමර්ස්ලට තමයි ඒකේ වාසිය ලබා ගන්න පුළුවන්. මේකට ඇප්ලයි කරන්නත් ඔයාලා Apple ෆෝන් එකක් තියෙන්න ඕනේ. Apple ෆෝන් එකේ Apple Wallet එක හරහා තමයි මේකට ඇප්ලිකේෂන් එක සබ්මිට් කරන්නත් එයාලා හදලා තියෙන්නේ. ඉතින් ඕක තමයි මට ෂෙයා කරගන්න ඕනලා තිබ්බ එක්ස්පීරියන්ස් එක. ඊට අමතරව ඇප් එකේ තව චූටි දෙයක් තියෙනවා. අපි දැන් ඒක බලලෙමු. ඇප් එකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මේ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරද්දී අපිට බලා ගන්න පුළුවන්. Apple Wallet එකේ මෙන්න මේ විදිහට තමයි Apple credit card එක බලා ගන්න පුළුවන් හම්බෙන්නේ. ඔයාගේ තව credit card Apple Wallet එකට load කරලා තියෙනවා නම් එයා මෙතන බලා ගන්න පුළුවන්. මම එහෙම මොකද load කරලා නැහැ. ඉතින් මේ විදිහට අපිට Apple credit card එක choose කරාට පස්සේ මේ විදිහට Apple credit card එකේ විස්තර පෙන්නනවා. මේකේ මට කියන්න ඕන එක විශේෂත්වයක් තමයි ඔයාලා purchase එකක් කරාම මෙන්න මේ card එකේ පාට වෙනස් වෙනවා. දැන් මෙතන බිඳුවයි. ඒ කියන්නේ මම මේ card එකෙන් තාම කිසිම දෙයක් මිලදී අරගෙන නැහැ. ඒතර ඔක්කොම clean white pure white වලට පෙන්නනවා. මම පර්චේස් කරද්දි මෙන්න මෙතන මම ගෙවන්න තියෙන ගාණ වැඩි වෙද්දි මේක මෙන්න මේ පාට වෙනස් වෙනවා. අපි ඒක බලමු. දැන් මම මේ ක්‍රෙඩිට් කාඩ් එකෙන් තමයි අලුත්ම iPhone එකක් ගන්න යන්නේ. එයාලා ක්‍රෙඩිට් කාඩ් එකම පාවිච්චි කරලා. ඒතර බලමු අපි කොහොමද මේකේ පාට වෙනස් වෙන්නේ කියලා. හරි. මම ඔයාලට කලින් කිව්වා වගේ දැන් මම ෆෝන් එක මේකෙන් පර්චේස් කරා. එතකොට මෙන්න මේ විදිහට කාඩ් එකේ පාට දැන් කහ පාට වෙලා තියෙනවා. මම ගාණක් ගෙවන්න ඕන හින්දා ඉතින් ගාණ වෙනස් වෙන්න වැඩි වෙන්න මෙන්න මේ පාට වෙනස් වෙනවා කියලා තමයි කියන්නේ.
ඉතින් මම හිතනවා මේ Apple credit card එක ගැන ස්ටෝරි එක නැත්නම් Apple credit card එක experience එක ගැන ඔයාලට යම්කිසි අවබෝධයක් එන්න නැති නැත්නම් ඔයාලට ඒකන පොඩි feel එකක් එන්න නැති කොහොමද මේ Apple card එකක් තියෙද්දි එහෙම නැත්නම් Apple card එක මොනවද තියෙන වාසි ඒකේ premium look එක මේ වගේ දේවල් ගැන ඉතින් මේක මට නම් හිතෙන්නේ නිකන් ඇත්තටම අපිට කියන්න පුළුවන් piece of art කියලා credit card එකක් වුණත් ඒක next level එකට අරන් යන්න යාලා try කරලා තියෙනවා Apple විදිහ. ඉතින් ඒක තමයි මට share කරගන්න ඕනලා තිබ්බේ. ඉතින් මේක ගැන ඔයාලට තියෙන අදහස් ඔක්කොම පල්ලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ ලස්සන වීඩියෝ ඔයාලා දැකලා නැති නැත්තම් ටිකක් දකින්න අමාරු USA වල ඇවිල්ලා අපි ඉද්දි හම්බෙන experience වගේ දේවල් ගොඩක් මේ channel එකේ මම ඉස්සරහට කතා කරනවා. ඉස්සර කතා කරලා තියෙනවා. ඉතින් ඒවා බලන්න channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම තමයි subscription button එක ගාවම තියෙන bell notification button එක on කරගත්තොත් තමයි all videos දාගත්තොත් තමයි මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලගේ ස්ක්‍රීන් එකට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ notification එකක් විදියට. ඒ වගේම අමතක කරන්න එපා රුපියල් 50000ක giveaway එකේ වීඩියෝ එකක් තියෙනවා. මේ giveaway එකට සහභාගී වෙන්නත් අමතක කරන්න එපා. රුපියල් 50000ක් කෑෂ් වලින් සහ තවත් සැනසිලිතයක දිනා ගන්න ඔයාලට අවස්ථාව තියෙනවා.